බුදුහාමුදුරුවෝ කියනවා මහණෙනි, ලෝකේ ඉන්න සියලුම රහතන් වහන්සේලා එකතු වෙලා අධිෂ්ඨාන බලයෙන් මහ පොළොව හෙළෙව්වොත්, රහතන් වහන්සේලා සියලු දෙනාම එකතු වෙලා වැලමිටෙන් වැලමිටට ගෑවෙන තරම් ළඟින් ඉඳගෙන පොළොව මත මේ මහ පොළොව හෙළෙව්වොත් මුගලන්ට පුළුවන් එක පා පහරකින් ඒක නවත්තන්න. ඒ කියන්නේ මුගලන් හාමුදුරුවෝ එච්චරට එර්දිමත්. මුගලන් වගේ විශිෂ්ට බල සම්පන්න මහරහතන් වහන්සේලා ළඟ ළඟ ඉඳගෙන ඒගොල්ලන්ගේ 1000 නමක්, මුගලන් හාමුදුරුවෝ වගේ 1000ක් ලෝකේ චලනය කළොත් පසේ බුදුවරයෙක්ට පුළුවන් ඒක එක පා පහරකින් නවත්තන්න. ඊළඟට කියනවා පසේ බුදුවරු මුළු ලෝකෙ වැහෙන තරම් ඉඳගෙන මුළු ලෝකෙම හෙළෙව්වොත් ලොවුතුරා බුදුවරයෙක්ට පුළුවන් කකුලේ සුළැඟිල්ලෙන් ඒක නවත්තන්න. බුදුහාමුදුරුවෝ එච්චරට ශක්තිමත්.